ප්‍රාදේශීය සභා ඡන්දේ ජනාධිපතිවරණයයි පාර්ලිමේන්තු ඡන්දයෙන් පස්සේ පැවැත්වුවේ. මේක විශේෂ ඡන්දයක්. මොකද සාමාන්‍යයෙන් එහෙම ඡන්දයක් පැවැත්වුවාම පාර්ලිමේන්තු ජනාධිපතිවරණයෙන් පසුව පළාත් සභා නැත්තම් ප්‍රාදේශීය සභා ඡන්දයක් පැවැත්වුවාම බලයේ තියෙන ආණ්ඩුවට තමයි වැඩිම ඡන්ද හම්බ වෙන්නේ. මෙතන ඊට වඩා දෙයක් වුණා. යළිත් මේ ආණ්ඩුවත් ජනාධිපතිතුමත් යළිත් වරමක් ඉල්ලුවා. දුන්නේ වරම තහවුරු කරන්න කිව්වා. මොකද්ද උනේ? ලැබුණේ මහජන මේ පාර්ලිමේන්තුවේ ලැබුණ 68 45කට අඩු වුණා. ඒ කියන්නේ 23ක් ඒ සහතිකය දුන්නේ නෑ. නම් පළවෙනි වතාවට මං දන්න හැටියට ආණ්ඩුව වැටුණා. සාමාන්‍යයෙන් වරමක් ඉල්ලන්න උවමනා නෑ. ඒත් වරම ඉල්ලුවා නම් වරම ලැබෙන්න ඕනේ. වරම ලැබෙන්නේ නැත්නම් ඒක විශාල පසුබැසීමක්. ඒ කියන්නේ මෙතෙක් කල් ආණ්ඩුව කරපු අය ගැන ජනතාවගේ ඡන්දදායකයින්ගේ සෑහීමකට පත් වෙලා නෑ. මොකද්ද අනික් පක්ෂවලට සිදු වුණේ? විශේෂයෙන්ම අපි පාර්ලිමේන්තු ඡන්දයේ තරඟ කරේ එකට එකතු වෙලා පොදු පෙරමුණ එක්ක, ඒ වගේම CWC සංවිධානය අනුව. ඒ අනුව අපිට ලැබුණ ඡන්ද 567,000. මේ සැරේ පොදු පෙරමුණ වෙනම ගියා, අපි අලිය ලකුණෙන් ආවා, CWC කුකුළ ලකුණෙන් ආවා. ඒත් මේ සියල්ලම එකතු කරාම අපිට ලැබිලා තියෙනවා ඡන්ද 947,158. එහෙනම් අපිට අලුතෙන් ඡන්ද 380,000ක් ඇති වෙලා තියෙනවා. අපි කණ්ඩායමට. අපිටත් ඒ වගේම මං හිතන්නේ මේ ඡන්ද වැඩි වෙලා තියෙනවා. මං හිතන්නේ ලක්ෂ 2ක් විතර එන්න ආවේ අපිට. එක් අතකින් අපිට සෑහීමකට පත් වෙන්න වැඩි කරා කියලා. අනික් අතින් අපිට සෑහීමකට පත් වෙන්න බෑ. ඒ ප්‍රමාණය අඩු වුණේ නිසා. මේ ලක්ෂ 2කට සීමා වුණේ නිසා. ඊට වඩා වැඩි වෙන්න තිබුණා. මොකද විශේෂයෙන්ම අපි පොහොට්ටුව ගත්තොත් මහා ඡන්දෙදී ඒගොල්ලෝ ලැබුණේ 350,000යි. ඒත් මේ ඡන්දෙදී හම්බුණ 954,000. ඒගොල්ලෝ ලක්ෂ 6කින් වැඩි වුණා. ඒ එක්කම සජබෙට පාර්ලිමේන්තු ඡන්දේ 22 ලක්ෂයක් හම්බුණා. මේකෙදි 19 ලක්ෂයක් ඇති වුණා. 289,000කින් වැඩි වුණා. මේ තමයි අද තියෙන තත්ත්වය. අනික් පක්ෂ අතර බෙදුණා. විශේෂයෙන්ම ඡන්ද 8 ලක්ෂයක් විතර ඒ අයටත් ලැබුණා. එහෙනම් මේක බෙදිලා තියෙන්නේ. අන්න එතනයි තියෙන ප්‍රශ්න. දැන් මේ පක්ෂ සියල්ලම එකට කතා කරගෙන යනවා. මේ සභාවල පුළුවන් තැන්වල එකට එකතු වෙලා බලය ලබා ගන්න. අනික් තැන්වල විශේෂයෙන්ම විපක්ෂය හැටියට ක්‍රියා කරන්න. ඒක ඒ අය කරගෙන යයි. අපෙත් මේ මහලේකම්තුමියයි ජාතික සංවිධායකතුමයි සභාපතිතුමයි මේ ගැන ඒ අය එක්ක කතා කරගෙන යනවා. ඉතින් පුළුවන් තැන්වල අපි එකතු වෙලා වැඩ කටයුත්ත කරන්න. වෙන තැන්වල යන්න එපා. අන්න ඒකයි දැනට තියෙන කාරණේ. ඉතින් විශේෂයෙන්ම ඒ දිහා බැලුවාම මම මෙතන බැලුවාම හුඟක් අලුත් මූණ ඉන්නවා. ඒකයි මීට ඉස්සෙල්ලා කතා කරපු අයත් සඳහන් කළේ. මම ඒ වගේම ගිහින් බැලුවොත් සජබේ පොදු පෙරමුණේ ඒ වගේම පොහොට්ටුවේ ඒකෙත් ඉන්න අලුත් මූණු ගණනාවක්. මාලිමාවෙත් ඉන්න අලුත් මූණු ගණනාවක්. මේ සැරේ අලුත් මූණු තමයි දාලා තියෙන්නේ. ගිය පාර්ලිමේන්තු ඡන්දෙදී සම්ප්‍රදායික අය ඇත්ත ප්‍රතික්ෂේප කරා. බලපුරුදු අය ප්‍රතික්ෂේප කරා. එල්බෝ ඩෙව්වේ.. තාම ලයිසන් අරන් නෑ. මේ කොහොම හරි එතෙන්ට වුවමනා වුණා අලුත් මූණු. හැමතැනම මේක සිදු වෙනවා. අලුත් මූණු විතරක් නෙමෙයි, අලුත් ක්‍රමවේදයකුත් කරන්න ඕන. ඒකයි මං කිව්වා අපි පටන් ගන්න කොටත් අර පරණ ක්‍රම වලට කරන්න එපා. අපි කොහොමද යන්නේ කියලා මේකක් පෙන්නලා වැඩ කටයුතු කරන්න තියෙන්නේ. ඔබට ඒ සියල්ල ගැනම දැනුවත් කරන්න. මොකද මීට අමතරව ඔබට පක්ෂ සංවිධාන වැඩ කටයුතුත් තියෙනවා. අනික මෙතන තමයි මූලස්ථානය. ඉතින් අපේ පක්ෂ නිලධාරීන්ට මෙතනදී ඔක්කොම මුණ ගැහෙන්න කියනවා. මේ අර්නස්ට් සිල්වා පාරේ තියෙන්නේ පක්ෂ කාර්යාලයක් නෙමෙයි. මං එතන වැඩ කරන්නේ මගේ පහසුකම් වලට. ඒත් අපි මේ පක්ෂය හදනවා නම් හැම එක්කෙනා මෙතෙන්ට ඇවිල්ලා මුණ ගැහෙන්න ඕන. ඒක මමත් ප්‍රතිපත්තියක් කරනවා. කවුරුත් එතන මුණ ගැහෙන්න එන්නේ නෑ. පක්ෂ ප්‍රශ්න. ඒකට අපි දින දෙන්නම් මෙහි මුණ ගැහෙන්න. දැන් මේක සංවිධානය වෙන්නේ. ඒකම දැන් මං තව කාරණා දෙකක් කියන්න. මේ ප්‍රාදේශීය සභා නගර සභා ඡන්දය කරලා මෙච්චරම් ඡන්ද වැඩි කරේ මම නෙමෙයි. මම ඒක බාර දුන්නා කොමිටියකට. ඒ කොමිටිය තමයි ඒක කරේ. මෙතන ඉන්න අපේ ජාතික සංවිධායක, අපේ මහා ලේකම්තුමිය, අපේ සභාපති, අපේ උපනායක හිටියා, අපේ නියෝජ්‍ය නායක හිටියා, එතුමා අද චීනේ ඉන්නේ. හරින් ෆර්නැන්ඩෝ මැතිතුමා හිටියා. රාජිත සේනාරත්න මැතිතුමා හිටියා. ආ මනුෂ්‍ය නානායක්කාර ඒ අයට බාර දුන්නා. ඒ අයට ඒක කරන්න කිව්වා. ඒගොල්ලෝ බෙදාගෙන කරා. හරි හෝ වැරදි හෝ ඒ ටික කළා මේ ප්‍රතිඵලය ආවේ. මොකද මට ඕන වුණා ඒ වගකීම් වෙන අයට බාර දෙන්න. දැන් ඒ ප්‍රතිඵල උඩ අපි අලුත් පක්ෂයක් හදන්න ඕනේ. ඒක කරන්නෙත් මං නෙමෙයි. මං මේ කොමිටියට බාර දෙනවා. මේක කරන එක. ඒත් අපි කාල සීමාවක් දෙන්න ඕනේ ඒක කරන්න පුළුවන්ද නැද්ද කියලා බලන්න. හරිනේ? ඒකට වැඩි වැඩියෙන් අලුත් මූණුත් දාන්න වෙනවා. මෙතන ඉන්නවා. මොකද මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ අලුත් පක්ෂයක්. 56 අපි හැදුවා. 77 අපි හැදුවා. ආපහු 94න් 2001 ඡන්දෙට අපි හැදුවා. එහෙනම් ඒ අනුව යන්න තියෙන්නේ. අලුත් අදහස්, අලුත් මොකද අපි තමයි මේ රටේ වෙලාවේ ගොඩ ගත්තේ. අනික් පක්ෂයක එකතු වෙලා. ඉතින් ඒ දර්ශනය අනුව තමයි. ඉතින් තමන් සියලු දෙනාම අනික පක්ෂ සංවිධානය කරන අවස්ථාවේදී අපේ මූලික ඒකකය වෙන්නේ ඡන්ද පොළ නෙමෙයි. අපේ මූලික ඒකකය හැටියට අපි ක්‍රියා කරන්නේ අපේ ප්‍රාදේශීය සභා නගර සභා ඡන්ද කොට්ටාස. 3000ක් විතර තියෙනවනේ. 3000 ගාණක් තියෙනවා. ඒක කරගෙන පල්ලෙහාට යන්න. අලුතෙන් හිතන්ට තියෙනවා. දැන් තරුණයෝ ගණනාවක් කියනවා අපිට එකතු වෙන්න ඕනේ කියලා. අපේ නීතිඥ මහත්තුරු වෘත්තීය වේදීන් ඉන්නවා. රජයේ සේවකයන් ඉන්නවා. කාන්තාවන් ඉන්නවා. ඔබත් දන්නවා අලුත් අය. ඉතින් මේ තේරුනේ අය. ඇයි ඔයගොල්ලෝ තේරුවේ? මේ අය තීරණය කරා ඒක ප්‍රතිශතය අනුව දෙන්න. මමත් ඒක අනුමත කරා. මොකද අපේ ඔක්කොම ඉදිරිපත් කරන්නේ කොට්ටාසයක් දිනන්න. එහෙනම් වැඩිම කොට්ටාසය දිනන්න බැරි වුණා නම් අපි ප්‍රමුඛත්වය දෙන්න ඕන වැඩිම ප්‍රතිශතය ලැබුණ එක්කෙනාට. මොකද ප්‍රතිශතය අඩු වුණා නම් ආපහු දිනන්න බෑ. සමහර අයගේ එකක් තිබුණා අපිට ඡන්ද වැඩි, ඒ හරියට බලනකොට ඒකේ ඡන්දදායකයින් ගානත් වැඩි. සමහර තැන්වල අඩුයි. ඒක අරගත්ත. ඒත් ඒ වගේම 300 අපිට තෝරන්න ඊට වඩා හොඳ අය හිටියේ දෙපැත්තෙම. ඉතින් මං කිව්වේ අපි බලන්නේ දැන් කතා කරන්නේ එහෙම ප්‍රතිශතය හොඳ නොතේරුණු අයත් අරගන්න මේ සංවිධාන වල. ඒ වගේම ඡන්ද වැඩි වුණ අයත් ඉන්නවා. අපේ සමහර පරණ අයට මේකට ඇතුල් වෙන්න බැරි වුණා. ඒත් ඒගොල්ලේ උපදෙස් සහාය අපි ලබා ගන්න ඕනේ පක්ෂ අලුතෙන් හදනකොට. මොකද දැන් අලුත් මූණු තියෙන්නේ. අද අවුරුදු 18 ළමයාට තාම මේ යුද්ධ මතකත් නෑ. වැඩියෙන්ම මතක මේ බෝම්බේ විතරයි. පාස්කු ඉරිදා බෝම්බේ ඒ කාලේ. ඉතින් අන්න ඒවා ගැන තියෙන්නේ. අලුතෙන් කොහොමද මේක ගෙනියන්නේ? එතකොට ඒ විදිහට හිතන්න ඕනේ. අපි ඡන්දය ගන්නකොට ශාඛා සමිති තිබුණේ. ඒ ප්‍රදේශවල ටෙලිෆෝන්වත් නෑ. පණිවිඩය. අද ශාඛා සමිති මොනාටද? දැන් බලන්න. අර අතට අරගෙන බලන්න. ඕකයි දේශපාලනය අද.. ඕක අල්ලගෙන තමයි කරන්න තියෙන්නේ. ශාඛා සමිති වාගේම. ඒකයි මං කිව්වේ අපි අලුත් තැනකට යන්නේ. අලුත් සමාජයකට යන්නේ. දැන් සමහර අය ඕක විතරක් නෙමෙයි. AI එක අරගන්නවා. ChatGPT වලින් හදනවා. මොනාද ඇත්ත මොනාද බොරු කියලා කියන්නත් බැහැ. එතෙන්ට යන්න අපි ලෑස්ති වෙන්න ඕනේ. එතෙන්ට යන පක්ෂයක් හදන්න. මේ ඔක්කොම කරන්නේ ආපහු වැඩිම ඡන්ද ගන්න පක්ෂය හැටියට..